කොමුන් දූෂිතයෝ මමන් දූෂිතයත් ඇත්ත ලේසි ඕනෑ මේටයකට යන්න රන් කාසි දිනාගන්න ලංකපේ නෑ ඇත්ත කතාව කියන්න කවුද දූෂිතෙන් නැතිකික් කියලා කියන්න නමුත් ඒකන මේ අපි දූෂණය කරන්න ඕන ඇවිල්ලා ප්‍රමාණයට ඒක අන්ලිමිටඩ් මේගොල්ල කරා ඉතින් ඒ නිසා අනේ ඇත්තටම ඕගොල්ලන්ගේ විශාල රාජකාරියක් තියෙන ඔයාලා තින් කෙරෙන්න ඕනේ මම වෙන කෙනෙක්ගේ ජයග්‍රහණය වෙනුවෙන් පෙනෙන්නේ ඇයි අපේක්ෂකත්වයේ ඉල්ලුවේ නෑ මම අපේක්ෂකත්වයේ ඉල්ලුවේ සැබෑවට මේ යථාර්ථවාදී භාවය පෙන්වන්නේ නැත්තම් කෙනෙක් දැන් හෙට මාව මරලා දාන්න පුළුවන් ඕනනම් මොකද රාජ්‍ය බලය තියෙන හින්දා ඒකනේ මේ ප්‍රශ්නේ තියෙන්නේ මැරුණත් මන් දන්නවා මන් සතුටින් යන්නේ මොකද යථාර්ථය නැත්තම් අපිට කවදා හරි ඉතුරු වෙන්නේ කොයි විදිහ රටක්ද අද දෙරණ YouTube නාලිකාව YouTube අද දෙරණ දැන්ම subscribe කරන්න